ටයිම් මැෂින් එක හදලා ඉවරයි. මට ඕනේ අතීතයට ගිහින් පොඩි දෙයක් බලන්න. ඒත් මම අතීතය වෙනස් කළොත් මොකක් වෙයිද? මම යනවා මගේ සීයා මගේ ආච්චිව බඳින්න නිසා වෙඩි එක ගන්න එයාගේ ඉඩම විකුණපු දවසට කලින් දවසට. මේ තමයි තරුණ කාලේ අපේ සීයා. අපේ තාත්තා උපදින්නත් අවුරුදු ගානකට කලින්. A few moments later. මෝඩයෝ, රුපියල් 5ට අපේ අක්කර 50 ඉඩම විකුණන්න එපා. මොකද්ද මම කළේ? I only came to tell him not to sell. Oh grandfather. මං ආපහු වර්තමානයට යන්න ඕන. මම ආපහු ආවා. ඔහුගේ සීයාව නැති කරපු නිසා ඔහුගේ පියා ඉපදුනේ නා. ඔහුගේ පියා ඉපදුනේ නා කියන්නේ ඔහු ඉපදුන්නේ නා. ඔහු ඉපදුනේ නැති නිසා ඔහු කාලය හරහා ගිහින් සියාව මරන්න විදියක් නෑ. ඔහු සියාව මරන්න විදියක් නැති නිසා ඔහුගේ පියා උපදිනවා. පියා උපදිනවා කියන්නේ ඔහු උපදිනවා. නැවතත් ඔහු වැඩිහිටියෙක් වී කාලය හරහා යනවා. ඔහු මහන්සි වී අවසානයේ.